දවසක් ඔයාලට අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද වීඩියෝ එකකින් කතා කරන්න හිතුව මගේ ගෙදර තියෙන ඉන්ඩෝ ප්ලාන්ට්ස් මොනවද කියලා. මේ වීඩියෝ එකේදී ඉන්ඩෝ ප්ලාන්ට්ස් වල විද්‍යාත්මක පැත්ත මම කතා කරන්නේ නැහැ. මම එකතු කරගත්තු ඉන්ඩෝ ප්ලාන්ට්ස් ටිකක් තමයි මම මේ වීඩියෝ එකේදී ඔයාලට පෙන්වන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් ඉන්ඩෝ ප්ලාන්ට්ස් වර්ග මොනවද, ඒවා මේන්ටේන් කරන්නේ කොහොමද, පොට්ස් වර්ග අපි තෝරගන්නේ කොහොමද, ඒ වගේම ෆර්ටිලයිසර් මේ වගේ කරුණු කිහිපයක් ඔයාලත් එක්ක බෙදාගන්න හිතුවා. ගෙදර සාලේ මේ වගේ කොනකට වෙන්න කේන් බකට් එකකට මෙන්න මේ විදිහේ පැලයක් අපිට ටිකක් ලොකු පැලයක් තියන්න පුළුවන්. මේක එලිෆන්ට් ඉයර් කියලා හබුරු වර්ගයක්. මේක හරිම ලස්සනයි. इंटीरियर डिजाइनिंग करने के लिए दाना सुधु पाटा तेक ग्रीनरी मिक्स नाम इतना कुछ लसना के ना दिखिए मेरी स्पाइडर प्लांट मेक हरम लसनाई कृत्रिम देवाल वा सुबा दम तेक लंगुला वगे हंगीम मे विधि चूरी चूरी पेल गेयन अपट धरनामा इंडो प्लांट्स की वत्ट मेव हिरुवेलिए अवश्य पेल सेवन प्रियकरण शाख मे वगे के बकट आट पुलवा मे पेल तीयान मेक डिफेन बाची पेल वर्ग टीवी स्टैंड कंसोल टेबल इवागे वर्क टॉप मेन मे विधि लसन पेल एक्तम हरम लसन आई मे तीयन सी प्लांट मैं अभी सामान्य व्यवहार की लकी प्लांट इंडो प्लांट्स की वोट मे पेल वलट अतम हिरुवेली आवाशाई के अतुले हदनवा कील की वोत हिरुवेली अतम मे पेले जीवे रंधा पवती इवगेम अभी मे इंडो प्लांट्स वलट जल सपयम वोट सप्लाई करा दी हरिम वेदगा करण की हिपयाकनवा अभी मे पेल वलट वतुर दाती ओनवट वड़ा पेलेट वतुर वेपुर दे पेले मूल कुनवेला इक्मनिम मे अलवा इक्मनिम सऊत् पुलवा इन सपट पुलवा मे पेल वलट दवास हतर कट पहाकट वगे सर वतुर एकतुकरा इवागे अपट वतुर एकतुकरा पोड़ी फिंगर टेस्ट का पेले अतुट चुट्ट एंगिदाला मॉइस्चर गति पेले अतुतीन चक्करा पुलवा एहम करो थिंग अपट वतुर हरिवीट पेलेट एकतुकवा इवागे मे पेल के अतुले तीर्दा वतुर एकतुकना गुड उत्तरले अन्न वतुर एकतुकरा वतुर भूमि सुल प्रमाणाकम एकतुकरा दवा सतरकट पहाकट सर मे पेल एलियन तीयनवा हेतु हिरुवेलिय बागोने पेलेट मुगद मे पात्र वलतीयन विचित्रगति रखें हिरुवेलिया इतिंग इतकोट अपट पुलवा टीका वेपुर वतुर पेलेट एकतुकरा ඇත්තටම මේ පැලත් චුටි චුටි දරුවෝ වගේ ඒගොල්ලන්ට අවශ්‍ය වතුර ප්‍රමාණය හිරු එළිය කොහොමද මෙයාලට ඕනේ මේ දේවල් අපිට ටික කලක් මේ පැලෙත් එක්ක රැඳෙනකොට ඒ පැලවලට සාතු කරනකොට දැනෙනවා කෙනෙක්ට හිතෙන්න පුළුවන් මට හරිම කම්මැලි මට කිසිම බෝරින් මේ ජීවිතය කියලා මං යෝජනා කරන ඔයාට එක පැලයක් අරගන්න ඒ පැලයට ආදරෙන් සාතු කරන්න ඒ පැලයට වතුර ටිකක් දාන්න ඔයාට දැනෙවි හරි फ्रेश हंगीमा पारेला वगे हंगीमा मे तीन सेंसवेरिया वर्ग मेक एक वैरायटी एक सेंसवेरिया वाला वैरायटी गणना वक्ति मे तीन तवत् वर्ग सेंसवेरिया वाला वाले पेनवा मे तीन कैम मेसिवड मम कुहम चूटी पेलाकिन हेमतनम हरी लसन गेयला तीयनवा मेन तवत् इंडो प्लांट मेक एग्लोनिमा कियल पत्र हरम लसन एग्लोनिमा वाला वर्ग गुटा तीयनवा मंगावती मे वर्ग तवत् इक वर्ग आगतीयनवा मे हेम पेलयाकम मगे लुक पेलाकन मे पेलवल ये पेनवली विनम वेंकर पोड़ पेलटिकम गेयतुले इंडो प्लांट हेडवे मेतीयन सेंसवेरिया वलम पोड़ वरायटी का मेके वरायटी गणना वक्तीयनवा अलोवेरा एहमत नेतम कोमारिका हेम गिदरकमती एनोड़ने कुसिये कोमारिका पहले आगतीयन अत पिचुन अपटिकमेंट गागान पुलवां कोमारिका टिका कते वगेम वातयात पिरिसिंदु करनो कोमारिका वली मे विदियट वालट पेना ने हरिम लसनाई बोहोमियन स्टाइल कैमती कनेक्ट मे वगे पम बैग हिकट पुलवां पहले एक तुकरान मे वगे तवत् पोट्स वर्ग की बैग मम गावती है नमा
පළවල අතු කප්පාදු කරාදී අපිට පුළුවන් මේ වගේ චූටි චූටි අතු කෑලි වතුර විදුරකට දාලා මුල් අත්දගෙන තවත් පැලයක් හදාගන්න. ඇත්තටම ඉන්ඩෝ ප්ලාන්ට්ස් කලෙක්ෂන් එකක් තියෙනවා නම් ඔයාට පැල දෙකක් තියෙන එක හරිම වැදගත්. එක පැලයක් මරුණත් අපිට තව පැලයක් තියෙනවා. මේ තියෙන්නේ මම කොහොමද මගේ ඉන්ඩෝ ප්ලාන්ට්ස් වල පොට්ස් ටික පාට කරගත්තේ කියලා. මම ගාව තිබුණ ඉන්ඩෝ ප්ලාන්ට්ස් හැම එකම ප්ලාස්ටික් පොට්ස් තමයි තිබුණේ. මේ ප්ලාස්ටික් පෝච්චි මම පාට කරා. ඇත්තටම මේ ඉන්ඩෝ ප්ලාන්ට්ස් ඔක්කොම තියෙන්නේ එක ස්ටෑන්ඩ් එකක තියලා, එක ලීවලින් හදාගත්ත ස්ටෑන්ඩ් එකක්. ඒ ස්ටෑන්ඩ් එකේ තියලා තියෙද්දී ප්ලාස්ටික් පෝච්චි තියෙද්දී ටිකක් ඇත්තට පේන්නේ. ඒ නිසා මම මේ ටික පාට කරා. මේ තියෙන්නේ පරණ හට්ටියක්. ඒකත් පාට කරලා ඒකටත් පැලයක් එකතු කරා. වෙනම පොට්ස් ගන්න සල්ලි වියදම් කරන්න ඕනේ නැහැ. එතකොට මෙන්න මේ ස්ටෑන්ඩ් එකේ තමයි මගේ ඉන්ඩෝ ප්ලාන්ට්ස් ඔක්කොම ටික මම තියලා තියෙන්නේ. මුලින්ම සුදු පාට හැම පෝච්චි එකකටම ගාගත්තා. ඊට පස්සේ මම ෆැබ්‍රික් පෙන්සලින් තමයි මේ පෝච්චි පාට කරේ. ඔයා ගාව මැටි පෝච්චි තියෙනවා නම් ගොඩාක් ලස්සනට පාට කරගන්න පුළුවන්. මේ තියෙන ෆර්න් එකක්. මේ ෆර්න්ස් වලින් මට ඉන්ඩෝ ප්ලාන්ට්ස් දෙකක් තියෙනවා. මේ වගේ එළියේ තියෙන පැල වලින් තමයි මම ගොඩාක් ඇතුළේ තියන්නත් පැල හදාගෙන තියෙන්නේ. ඔයාලට පේනවනේ චුටි චුටි පැල ලස්සනට පාට කරා. මේ පෝච්චි ටිකත් එක හරිම ලස්සනයි. අලුතෙන් පොට්ස් ගන්න ඕනේ නැහැ. මේ හැම පෝච්චියක්ම මම ගෙයි ඇතුළේ තියද්දි ගෙයි ඇතුළේ තියෙන වෙනම පොට්ස් ටිකක් තියෙනවා. ඒ පෝච්චි වලට දාලා තමයි තියන්නේ. මෙන්න මේ ලී ස්ටෑන්ඩ් එකේ තමයි මම මගේ ඉන්ඩෝ ප්ලාන්ට්ස් ටික ඔක්කොම තියලා තියෙන්නේ. ඔයාලට පේනවා කලින් මේ ටික තියලා තියෙද්දි වතුර දැම්මට පස්සේ ආයේ අපි පැල තියෙනකොට පස්සේ එහෙම රැඳිලා තියෙනවා. මේ ටික පිරිසිදු කරලා තමයි ආයෙත් තියන්න ඕනේ. නැත්තම් මේ ලී ස්ටෑන්ඩ් එක සවුත්තු වෙන්න පුළුවන්. මේ තියෙන්නේ මම ගෙදරම හදාගත්තු ලණු වලින් හදපු මැට් එකක්. මේ මැට්ස් ඇත්තටම තියන්නේ ගේ ඇතුළේ තියද්දී අපි පැලවලට වතුර දානකොට ඒ පැලවලින් වතුර වැක් කරන්න පුළුවන්. එතකොට මේ ස්ටෑන්ඩ් එකත් සවුත්තු වෙනවා, ජරා වෙන්නත් පුළුවන්. එතකොට මේ මැට් එක තිබ්බම හැම වෙන්නේ නැහැ. ඔයාලට පේනවනේ මං ගාව තියෙන මේ ඉන්ඩෝර් ප්ලාන්ට්ස් කලෙක්ෂන් එක. මේ තියෙන ෆර්න් එකක්, එළියේ තිබුණු ෆර්න් එකේම පැල දෙකක් වෙනම ගේ ඇතුළේ තියන්න හදාගත්තා. මනී ප්ලාන්ට් එකක්, එහෙම නැත්නම් පෝතෝස් වර්ගයක් තියෙනවා. මේ තියෙන්නේ කැලීතියා වර්ගයක්. ඒ වගේම සංසවේරියා වල තවත් පොඩි වැරයිටි එකක් තියෙනවා මෙතන. මේ තියෙන්නේ පෝතෝස් වල වර්ගයක්, මනී ප්ලාන්ට් එකක්. අපි මේ ඉන්ඩෝ ප්ලාන්ට්ස් වල පත්‍රවල වේලුණු කොළ, ඒ වගේම දිලිරා සාධනයන් තියෙන කොළ, මේ වගේ වේලිච්ච කොළ ටික කපලා පැලේ හොඳට නඩත්තු කරගන්න ඕනේ. එතකොට තමයි මේ පැලේ සාරවත් පැලයක් බවට පත් වෙන්නේ. එක එක පාට පාට පත්‍ර එකතුණු මේ ඉන්ඩෝ ප්ලාන්ට්ස් ඇත්තටම හරිම ලස්සනයි. මේ තියෙන්නේ කැක්ටස් එකක්. ඔයාලට පේන චූටි පැලයකුත් මේ කැක්ටස් එකේ ඇවිල්ලා තියෙන්නේ. මේ තියෙන්නේ මුකුණු වැන්න වර්ගයක්. එහෙම නැත්නම් මේකට ස්ටේෂන් කියලාත් කියනවා කියලා මම අහලා තියෙනවා. මේ තියෙන ඇලෝවේරා, එළියේ තියෙන කොමාරිකා, එහෙම නැත්නම් ඇලෝවේරා වලින් ගේ ඇතුලේ තියන්නත් පැලයක් හදාගත්තා. ඇත්තටම කොමාරිකා, සංසවේරියා මේ වගේ පැලවලින් ගේ ඇතුලේ තියෙන වාතය පිරිසිදු කරනවා. ඒ වගේම අපි චූටි බබෙක් ඔයාගේ ගෙදර ඉන්නවා නම් ඔයා අවධානය යොමු කරන්න ඕනේ මේ වගේ ලකි ප්ලාන්ට්, සංසවේරියා මේ වගේ කොළ එයාලට කඩා ගන්න බැරි තැන් වලින් තියන්න ඕනේ ගේ ඇතුලේ පැල තියෙනවා නම්. මොකද ඒ වගේ විෂ තියෙනවා. ඒ නිසා ඒ වගේ දේවල් පොඩ්ඩක් කල්පනා වෙන්න ඕනේ පොඩි බබෙක් ඔයාගේ ඉන්නවා නම්. මේ තියෙන්නේ ස්පයිඩර් ප්ලාන්ට් එකක්, ෆර්න් වර්ගයක්ම.
මේ තියෙන්නේ ලකි බැම්බු කියලා plant එකක්. මේ පැලේ ලොකු පැලයක් මගේ තියෙනවා එළියේ. මේ පැලෙන් හදාගත්තු එකක්. एक एक कोल पाटवाल वगे मदम पाटवाल मे यहाँ पे वाले पेन रोटन तीरतीनवा मे पहले एक तो नाम अतम हरिमल हसनाई सलून मे पहले अतम एक वाले पारियान मे वगे पोतोस मणि प्लांट वगे पहले ओन तर होयागन पुलवा एहमे एक तो पहले देखा मेतन तीन मगे कलेक्शन के එවගේම මෙතන මම ඔයාලට පේනවනේ ඉඳ pink plant එකක්. ඒක caridium කියන plant එකක්. හරිම ලස්සනයි. මගේ මේ ඉන්ඩෝ ප්ලාන්ට්ස් කලෙක්ෂන් එකට මට එකතු කරගන්න තව මම හිතාගෙන ඉන්න පැල දෙක තුනක් තියෙනවා. ඒ තමයි පීස් ලිලි, ඒ පැලේ මං ගාව නැහැ. ඒ වගේම මොන්ස්ටෙරා. මොන්ස්ටෙරා වලත් වර්ග ගොඩක් තියෙනවා. ඒකේ ලංකාවේදී අපිට ප්‍රධාන වර්ග දෙකක් වගේ බලා ගන්න පුළුවන්. මෙන්න මේ පැල දෙක තුනත් මගේ මේ කලෙක්ෂන් එකට එකතු කරගන්න තමයි මම හිතාගෙන ඉන්නේ. ගේ පුරා හැම තැනම සාලේ වගේම කැම මේසේ උඩ ඒ වගේම කුස්සියේ ඔයාලට පුළුවන් ඕපන් ෂෙල්ෆ්ස් තියනවා නම් ඒ ෂෙල්ෆ්ස් උඩ ඒ වගේම බාත්รูම් එකේ ඉස්සර නම් කාමරෙත් තිබුණා මම මේ පැල තියලා දැන් නම් කාමරේ තියන්නේ බබා ඉන්න නිසා ගේ ඇතුලේ මම ඉන්ඩෝ ප්ලාන්ට්ස් තියෙන තැන් වලට වෙනම පොට්ස් තියෙනවා. ඉතින් පැල ඒ ඇතුලේ හිටවල නැමේ තියෙන්නේ. මෙන්න මේ විදියට මගේ ස්ටෑන්ඩ් එකේ තියෙන පැල අරගෙන මට ඕන පැල මම මාරු කරනවා. මේ තියෙන්නේ ඒ විදියට මං හදාගත්තු පොට් එකක්. හට්ටිය පාට කරලා තමයි හදාගත්තේ. එක එක දවසට එක එක විදියට මාරු කරලා වෙනම ලස්සනක් ගේ ඇතුලට ගන්න පුළුවන් මේ පැලත් එක්ක. लेडी जे के लसन पोट्स कलेक्शन का मे तीर ममत मेतनी तम अरगते मगे साल तीन तीन पोटेगा ओलट पेनवाने मे वेदि मे पहले कोलते कहपाटने हिड़वेलिए वत्रोनी फर्टिलइज कथा करती आकदा केसल पोत अपट पुलवा ऑर्गेनिक लिक्विड फर्टिलइज कदागा केसल पोत मे वे पोड़ कपला वतुर टीक හොඳට පල් වෙන්න තියලා චුට්ටක් දවස් දෙකක් වගේ අපේ පැලවලට එකතු කරොත් ඒක පැලවලට හොඳ වර්ධක හෝමෝනයක් වෙනවා. ගේ ඇතුලේ තියෙන පැලවලට රසායනික පොහොර එකතු කරන්නේ නැහැ මම. වැස්ස වහින වෙලාවක අනිවාර්යයෙන්ම මේ පැල ටික උක්කම මම හොඳට වතුරෙන් තෙමෙන්න තියෙනවා. වැස්ස තමයි මෙයාලට තියෙන හොඳම ආශිර්වාදය. වැස්සෙන් පැලවලට අලුත්ම ජීවයක් ලැබෙනවා. ඔයාට පුළුවන් මේ විදියට පොඩි ස්ප්‍රේ බෝටල් එකකින් පැලවලට වතුර ස්ප්‍රේ කරන්න. ඒකත් පැලයට ගොඩාක් හොඳයි. මගේ ළඟ ගෙදර ගොඩාක් තියෙන ප්ලාන්ට්ස් වර්ග මේ මොස්වෙන්ඩාස් ගහේ තමයි මල් පිරලා තියෙන්නේ. ඉතින් මේ ප්ලාන්ට්ස් වලින්ම මම හදාගත්තු චූටි චූටි පැල තමයි මම ඉන්ඩෝ ප්ලාන්ට්ස් විදියට එකතු කරගෙන තියෙන්නේ. මේ තියෙන ලකි බැම්බු ප්ලාන්ට් එක ඔයාලට පේනවනේ. ඉතින් පැලත් එක්ක ජීවත් වෙනකොට ජීවිතයටත් හරිම නැවුම් බලාපොරොත්තුවක් එකතු වෙනවා. ඒ විතරක් නෙමෙයි මේ කොළපාට දකිද්දී හැටත් හරිම ප්‍රියයි. ඇත්තටම මේ පැල මම බොහොම ආදරෙන් තමයි සාතු කරන්නේ. කොච්චර වෙලාව අඩු වුණත් පැලවලටත් වෙලාවක් වෙන් කර ගන්නවා. ඉතින් ඔයාට පුළුවන් මෙතනින් අයිඩියා එකක් අරගෙන ඔයාගේ ගෙදරත් මේ වගේ ලස්සන ප්ලාන්ට් කලෙක්ෂන් එකක් හදාගන්න ඕන වෙන්නේ පොඩි උත්සාහයක් විතරයි. මේ තියෙන මගේ එළියේ තියෙන චූටි චූටි තවත් පැල ටිකක්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වීඩියෝ එකක් වුණා කියලා. ආයෙත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් ටැමිජ් ශෂි මගේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.